ආයුබෝවන් සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද ඉඳන් මම මගේ යාළුවෝ ගොඩාක් ඉල්ලීම් කරපු ඉල්ලීමක් ඉෂ්ට කරන්නයි ආවේ. මගේ කේක් පාඨමාලාවලට සම්බන්ධ වෙන්න ආසාවෙන් හිටියන් ගොඩාක් දුර බැහැර ඉන්න නිසා වගේම පිටරටවල් වල ඉන්න නිසා ගොඩක් දිනෙට කේක් පාඨමාලාවල් වලට සම්බන්ධ වෙන්න බැරුව ඉන්නවා. ඒක නිසා ඒගොල්ලෝ මගෙන් ඉල්ලීමක් කාලෙක ඉඳන්ම කරලා තිබ්බා ඔන්ලයින් කේක් පාඨමාලා කරන්න කියලා. නමුත් ඒකට මට කාලයක් තිබුණ නැති නිසා මම මේ දේවල් පටන් ගත්තේ නැත්තේ. ඔන්න දැන් ඔයාලා හැමෝටම මම අද ඉඳන් කේක් පාඨමාලාවක් පටන් ගන්නවා. ඔයාලට පුළුවන් මාත් එක්ක එකතු වෙලා මේ දේවල් මුලින් ඉඳන් සරලව හොඳට ඉගෙන ගන්න. අද අපේ පළවෙනි පාඨමාලාව විදියට මූලිකම දේ දැනගන්න ඉපේ. බටර් කේක් එකක් හදාගන්න විදිය වගේම රිබන් කේක් එකක්, ඒ වගේම ඒ දෙකටම අත්‍යවශ්‍ය වෙන බටර් අයිසිං එක දිය නොවන විදියට හදාගන්න විදිය මම අද කියලා දෙනවා. මේක ටිකක් දිග වීඩියෝ එකක්. ඒ වුණාට අවසානය වෙනකම් බලන්න. ටිප්ස් ගොඩාක් එක්ක වරදින්න නැතුව කේක් එකක් හදාගන්න විදිය කියලා දෙනවා. අපි මුලින්ම කේක් එක හදන්න පටන් ගන්න කලින් සීනි ටික බ්ලෙන්ඩර් කරලා ඒ වගේම පිටි ටික බේකින් පවුඩර් දාලා හලා ගන්න ඕන. ඔන්න තුන්වෙනි ටිප් එක අපි බේකින් පවුඩරුයි පිටි එකතු කරලා හොඳට කලවම් කරලා හලා ගන්න ඕන. ඒක තුන් පාරක්ම හලන්න කියලා දෙයක් නැහැ. නමුත් ඒක එහෙම කියන්න හේතුව බේකින් පවුඩරුයි පිටි හොඳට එකතු වෙන්න ඕන. එහෙම එකතු නොවුනොත් තැන තැන කේක් එකේ උස් පහත්කම් වෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි කේක් එක හදාගන්න පටන් ගන්න කලින් අපි කේක් එක දාන ට්‍රේ එක ලෑස්ති කරලා තියන්න ඕන. එතකොට අපිට කේක් එක හදපු ගමන්ම බේක් කරගන්න පුළුවන්. අපි බලමු අද අවශ්‍ය දේවල් ටික. මුලින්ම අපි බටර් කේක් එක හදාගනිමු. මේ තියෙන්නේ බටර් කේක් කිලෝ එකක් හදාගන්න අවශ්‍ය දේවල් ටික. නමුත් අද මම හදාගන්නේ කේක් කිලෝ 2ක්. ඕගොල්ලන්ට මේ දාලා තියෙන රෙසිපිය කිලෝ 1කට තමයි දාලා තියෙන්නේ. හරි, අපි පටන් ගමු බටර් කේක් එක හදාගන්න. මම එකින් එක බටර් කේක් එක හදාගන්නකොට ඕන වෙන දේවල් ටික එකම ටිප්ස් ටිකත් කියලා දෙන්නම්. පළවෙනි ටිප් එක, අපි බටර් කේක් එක වගේම ඕනම කේක් එකක් හදාගන්නකොට සියලුම ගන්න අමුද්‍රව්‍ය කාම උෂ්ණත්වයේ තියෙන්න ඕන. දෙවෙනි ටිප් එක, බටර් කේක් එක ඉක්මනට වගේම සොෆ්ට් එකකට හදාගන්න ඕන වෙන දෙයක් තමයි මේක. සීනි කුඩු කරලා ගත්තාම අපිට ඉක්මනට කේක් එක හදාගන්න පුළුවන්. ඒ වගේම සීනි කුඩු වෙනකන් බටරුයි සීනි එකට බීට් කරන කාලය අඩු වෙන නිසා බටර් දිය වෙන ප්‍රමාණය අඩුයි. එතකොට කේක් එක හොඳට පිපිලා යනවා. නැත්තම් කේක් එකේ බේක් වුණාට පස්සේ උඩ පොඩි පොඩි කැට මතු වෙන්න පුළුවන්. ඒ කියන්නේ සීනි කැට දිය වෙලා නැති නිසා. දැන් අපි පටන් ගමු. මේ වගේ බෝල් එකකට බටර් දාලා ඒක චුට්ටක් මේ විදිහට බීට් කරගන්න ඕන. ඔන්න පස්වෙනි ටිප් එක, අපි ගෙදර හදන කේක් වලට කල් තියාගන්න දේවල් දාන්නේ නැහනේ. මේ විදිහට පිළිවෙලට හැදුවොත් අපිට සුමානයක් එකමාරක් වුණත් බටර් කේක් එක කල් තියාගන්න පුළුවන්. මෙහෙමයි. මේ කේක් එක හදන්න ගන්න බෝල් එක හොඳට පිරිසිදුව ඒ වගේම වියලි එකක් වෙන්න ඕනි. ඒ වගේම බීටර් එකත් එහෙමයි. බීටර් එකේ මේ කෑලි දෙකත් හොඳට වියලි එකක් වෙන්න ඕන. දැන් අපි කුඩු කරගත්ත සීනි ටිකත් මේකට දාලා මේ විදිහට බීට් කරනවා. මේක බීට් කරන කාලය ඕගොල්ලෝගේ බීටරේ ස්පීඩ් එකත් එක්ක වෙනස් වෙනවා. ඒක මට හරියටම වෙලාවක් කියන්න බෑ. මේකේ කලයකින් මට කියන්න පුළුවන්. අද කහපාට යන්තම්ලා කහපාටක් වෙනකොට බීට් වුණා ඇති. දැන් මේකට එක බිත්තරේ ගානේ දාන ගමන් බීට් කරන්න ඕන. එක බිත්තරයක් දාලා චූටි කාලයක් බීට් කරාම ඇති. බිත්තර ටික ඔක්කොම එකපාර දාන්න එපා. එතකොට මිශ්‍රණය හරියට එන්නේ නැහැ. දැන් මේ විදිහට බිත්තර ටික දාලා ඉවරුණාට පස්සේ
අපි පිටි ද කියලා. ඔයාලට මේ පේන තියෙන දේවල් ටික තමයි බටර් රයිසින් එක හදාගන්න ඕන. ගොඩාක් දෙනෙක්ට බටර් රයිසින් එක හදනකොට වරදිනවනේ. ගොඩාක් අයට වෙන්නේ බටර් රයිසින් එක දිය වෙනවා. ඉක්මනටම දිය වෙනවා. දිය වෙන්න හේතුව ඔයාලගේ වරදක් නොවෙන්නත් පුළුවන්. ඔයාලා පාවිච්චි කරන අයිසින් එක අනුව, ඒ වගේම ඔයාලා පාවිච්චි කරන බටර් එක ගන්න තත්ත්වය අනුව ඒ දේවල් එක්කත් මේ බටර් රයිසින් එක වෙනස් වෙනවා. ඒ වගේම ඔයාලගේ රෙසිපි එකට බලපානවා. අපි
අපි බලමු දිය වෙන්නේ නැතුව කාලයක් තියාගන්න පුළුවන් බටර් රයිසින්
අයිසිං වලින් කවර් කරගෙන ඉවරයි. මේක සම්පූර්ණයෙන්ම කවර් කරන කේක් එකක් නෙමෙයි. මම ඔයාලට අද කියලා දෙන්නේ බටර් අයිසිං රෝසමල දාගන්න විදිය. මේ කේක් එක සම්පූර්ණයෙන්ම බටර් අයිසිං රෝසමලෙන් වහගන්නයි යන්නේ. බටර් අයිසිං රෝසමල දාන්නේ 2D නොසල් එකකින්. මේ තියෙන්නේ 2D නොසල් එක. අපි මේක කේක් එක හදාගත්ත වගේම ෂේඩ් එකකට උඩට යන්න කලර් එක අඩු වෙන්න තමයි අද දාගන්නේ. ඊට පුළුවන් අපිට අවශ්‍ය කලර්ස් වලට අයිසිං වෙන් කළා අයිසිං වලට පොඩ කලර්ස් දාලා මේ වගේ කලර්ස් ටික හදාගන්න. ඔන්න තවත් ටිප් එකක් ඕගොල්ලන්ට කලරින් පාවිච්චි කරනකොට ගොඩාක්ම හොඳයි ජෙල් කලරින් පාවිච්චි කරනවා නම් ලස්සන කලර්ස් ගන්න පුළුවන්. ඒ වගේම අපේ අයිසිං එක දිය නොවී තියෙන්නේ. මේ විදිහට කලර්ස් දාගත්ත අයිසිං නොසල් එකක් දාගත්ත පයිපින් බෑග් එකකට පුරව ගන්නයි තියෙන්නේ. මේ විදිහට හදාගත්ත එකෙන් තමයි අපි අද රෝසමල් දාන්නේ. අපි බලමු රෝසමල දාගන්නේ කොහොමද කියලා. මේ බලන්නකෝ ඉක්මනට දාගන්න පුළුවන් මලක්. මේකෙන් කවර් කරගත්තම හරිම ලස්සනයි. ඉන්නකෝ තව එකක් දාලා පෙන්නන්න. දැක්කද? හරිම ලේසි. මේ විදිහට එන්න කලර් එක අඩු වෙන්න තමයි මම අද පාවිච්චි කරන්නේ. මේ තියෙන්නේ අද මං හදලා ඉවර කරගත්ත කේක් එක. ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. කේක් එක පිළිබඳව මොනවා හරි ඕගොල්ලන්ට ගැටලු තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරලා අහන්නත් පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් FB group එකකින් මාව සම්බන්ධ කරගෙන ඔයාලට මේක ගැන ගැටලු තියෙනවා නම් අහගන්න. අද ඉඳන් අපි මේ වගේ ගොඩාක් වටින පාඩම් මාලාවක් ඕගොල්ලන්ට ඉදිරිපත් කරනවා. හැමදාම මාව බලන්න. මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඕගොල්ලන්ට බලාගන්න පුළුවන් මාව subscribe කරලා තිබ්බොත්. මාව subscribe කරලා නැති අය subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell button එකත් click කරන්න. මේ වගේ ගොඩාක් වටින පාඩමක් අරගෙන ඉක්මනටම ඔයාලව හම්බෙන්න එන්නම්. සුබ දවසක් යාළුවෝ හැමෝටම.